සුබ දවසක් හැමෝටම. අද අපි අපේ iTech Electronic YouTube channel එකෙන් ගෙනල්ලා තියෙන්නේ washing machine එක clutch එකක්. මේක Singer, Sicil කියන brand දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. වගේම ඕනෑම වර්ගයේ clutch එකක් අපෙන් මිලදී ගන්න පුළුවන්. www.itecelectronic.lk කියන අපේ website එකෙන් වගේම 077 838 64 76 කියන අපේ WhatsApp number එකට message එකක් දාලා උනත් ඔයගලගේ order එක confirm කරගන්න පුළුවන්.